ආයුබෝවන්, මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ what 3.4 බැටරි එකකින් LED bulb එකක් දල්ව ගන්නේ කෙසේද කියලා. මේකට රෙසිස්ටර් මොනවත් පාවිච්චි වෙන්නේ නෑ. කෙලින්ම LED එකේ පින් දෙකට සප්ලයි දුන්නාම බල්බ් එක දැල් වෙනවා. නමුත් මේ වීඩියෝ එක කරන්න හේතුව ගොඩක් දෙනෙක් ඉන්නවා මගේ කමෙන්ට් වලත් තිබුණා LED bulb එක ධන ඍණ හොයාගන්න දන්නේ නෑ. ඒ වගේම බැටරි එක ධන ඍණ දන්නේ නෑ. ඒ වගේ කෙනෙකුට රුකුලක් වෙන්න තමයි මම මේ වීඩියෝ එක කරේ. ආධුනිකයන්ට ඔය ඉලෙක්ට්‍රොනික දැනුම තියෙන අර ඉන්නවනේ. ඉතින් සමහරු ඉන්නවා ආසයි කරගන්න දන්නේ නෑ. ඒ වගේ කෙනෙකුට රුකුලක් වෙන්න තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් එහෙම අය බලලා මේකෙන් දැනුමක් ලබා ගන්න. එක්ස්පර්ට්ලාට ඉතින් මේක සාමාන්‍ය දෙයක් වෙයි. ඒ හින්දා නොදන්න කෙනෙක් මේකෙන් දැනුමක් ලබා ගන්න හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. නොදන්න දෙයක් තියෙනවා නම් මගෙන් අහගන්න.